කිසිම කෙනෙකුට නැවත සකස් කළ නොහැකි කඩාවැටීමක්. දැන් බලන්න 2022 වැටුණා. ඒ වැටුණා අඩියටම වැටුණා. කවුරුත් හිටියේ නැහැ. දැන් එදා පැනලා දෝපු අය බාර ගන්න බෑ කියපු අය බාර ගන්න කොන්දේසි දාපු අය බාර ගන්න නැතුව ඉන්න නිදහස් කරන කීපය අද කියනවා බලය ලබා දෙන්න කියලා. දැන් අද ඇති වෙච්ච තත්ත්වය බලන්න මැද පෙරදිග. මැද පෙරදිග යම් අස්ථාවර භාවයක් දැන් ඇති වෙලා තියෙනවා. දැන් ඒ තුල ගෝලීය ආර්ථිකයට බලපෑමක් ඇතිවීමේ ප්‍රවණතාවය වැඩි අපි විශ්වාස කරනවා ඒක එහෙම නොවේවා කියලා. එතකොට මේ වගේ අපිට පාලනය කරන්න බැරි ගෝලීය වශයෙන් ආවොත් අරුමුද සුභ ප්‍රාර්ථනා කරන හොඳ රටක් නිර්මාණය වෙන්න ඕනි කියලා විශ්වාස කරන ප්‍රාර්ථනා කරන හැම කෙනෙක්ම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා වෙනුවෙන් තමන්ගේ ඡන්දය ප්‍රකාශ කිරීම තමයි ඔවුන්ගේ ප්‍රාර්ථනාව ඉටු කරගන්න පුළුවන්. දැන් රාජපක්ෂවරු ප්‍රබලව නැතුව ජනාධිපතිතුමාට දිනන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා විශ්වාස කරනවා. අපේ ප්‍රධාන වශයෙන් අද අපේ සටන තියන්නේ සමග ජනබල වේගයයි. අනිත් පැත්තෙන් ජනතා විමුක්ති පෙරමුණ මෙහෙමන කණ්ඩායම මේ කවුරු තුන තමයි මේ සටනේ ඉන්නේ. එතකොට අපි මේ සටන ජයග්‍රහණය කරන්නේ මහ ජනතාවගේ ආශිර්වාදයෙන්. සතු නිවස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.